අයුබෝවන් ඔන්න ඉතින් අවුරුදු කාලෙත් ළඟ එන නිසා මම හිතුවා අද සිංහල අච්චාරු හදන විදිහ කියන්න. කැමරුචිය වැඩි කරන්න, බත් එකේ රස වැඩි කරගන්න මේ අච්චාරු එක හදාගන්න පුළුවන්. මං අද මේ අච්චාරු එකට තවත් අලුත් දෙයක් එකතු කරනවා. ඒ තමයි පොලොස්. අච්චාරු හදන්න ගන්න රතුළු අම්මිරිස් වගේ දේවල් එක්ක ලපටි පොලොස් ගෙඩියකුත් එකතු කරගෙන තමයි මේ අච්චාරු එක හදන්නේ. අච්චාරුවට ඕන කරන අබ පේස්ට් එකත් නිවැරදිව රසවත්ව ගෙදර ඉඳලා හදාගන්න විදිහත් මේ වීඩියෝ එකෙන්ම කියලා දෙනවා. එහෙනම් අපි බලමු කොහොමද මේ සුවඳ පිරුණු රසවත් අච්චාරු එක හදාගන්නේ කියලා. මුලින්ම මම මේ අබ පේස්ට් එක හදාගන්නවා. ඒකට අවශ්‍ය කරනවා අබ ග්‍රෑම් 25යි, සුදු ලූණු සහ ඉඟුරු ග්‍රෑම් 15යි, මිරිස් කරල් දෙකක් පමණ, කහ කෑලි එකක්, කහ පිටි උනත් ගන්න පුළුවන්, ලුණු තේ හැඳි 3යි, විනාගිරි මිලිලීටර් 50යි. මේ පේස්ට් එක මම හදාගන්නේ ගලේ අඹරලා. මුලින්ම අබ, වියලි මිරිස්, කහ, සුදු ලූණු, ඉඟුරු මේ ටික දාලා විනාගිරි වලින් මේස හැඳි 3ක් වගේ දාගෙන මේ ටික හොඳින් අඹර ගන්නවා. මේ ටික ඇඹරෙන්න විනාගිරි ටික එකතු කරගෙන තවත් හොඳින් අඹර ගන්නවා. මේ වෙලාවේදී මම ලුණු පිටි එකතු කරලා නැවතත් හොඳින් අඹරනවා මේ ටික. මෙන්න මේ ගාන පේස්ට් එකක් වෙනකල් මේ ටික හොඳින් අඹර ගන්නවා. ඔන්න අච්චාරු එකේ අබ පේස්ට් එක මං හදාගත්තා. ගොඩක් හොඳ සුවඳක් තියෙනවා මේකේ. ඒ වගේම ලස්සන පාටකුත් තියෙනවා. දැන් ඉතින් මම ඊළඟට අච්චාරු හදාගන්න ඕන කරන එළවලු ටික හොයාගන්න යන්නේ. ඉතින් අපේ වත්තේම තියෙන අමු මිරිස්, පැපොල් වගේ දේවල් මම මේකට එකතු කරගන්නවා. ඉතින් මම මේකට අරගන්නවා සාමාන්‍ය ප්‍රමාණයේ ලපටි පොලොස් ගෙඩියක්. මෙතන පොලොස් ග්‍රෑම් 150ක් වගේ වෙන්න අරගන්නවා. ඒ වගේම රතුළු ග්‍රෑම් 150යි, පැපොල් ග්‍රෑම් 50යි, අමු මිරිස් ග්‍රෑම් 50යි, බෝංචි ග්‍රෑම් 50යි, කැරට් ග්‍රෑම් 50යි, හදාගත්ත අබ පේස්ට් එක සහ විනාගිරි. මුලින්ම මම පොලොස් ගෙඩිය කපා ගන්න යන්නේ. පිහිය දෙපැත්තෙම හොඳින් තෙල් ගාගෙන අත්වලත් තෙල් ගහගෙන පොලොස් ගෙඩිය කපා ගන්නවා. ඊට පස්සේ මේ විදිහට පත්තරයකින් කොහොල් ඇටික ඉවත් කර ගන්නවා. පොලොස් ගෙඩිය මේ වගේ පෙති විදිහට කපා ගන්නවා. එතකොට ගොඩක් ලේසි කුඩා කෑලි වලට පොලොස් ටික කපා ගන්න. ඉතින් මේ අතරේ මම වතුර එකක් ලිපේ තියලා ලුණු තේ හැඳි එකක් වගේ දාලා කුඩාවට කපාගත්තු පොලොස් පෙති ටික දාගෙන විනාඩියක් වගේ තම්බ ගන්නවා. දැන් මේ ටික වතුර වේලෙන්න පිරිසිදු රෙදි කෑල්ලක් උඩට දාගන්නවා. ලා බෝංචි ග්‍රෑම් 50ක් වගේ අරගෙන මේ විදිහට කපලා තම්බලා ගන්නවා. බෝංචි, පැපොල්, කැරට් වගේ දේවල් ගොඩක් වෙලා තම්බ ගන්නේ නැහැ. උණු වතුරේ තප්පර 30ක් 40ක් වගේ තම්බ ගත්තාම ඇති. ඒ ටිකත් අර විදිහටම වතුර වේලෙන්න රෙදි කෑල්ල උඩට දාගන්නවා. අමු මිරිස් මේ විදිහට පළලා වතුර එකේ දාලා ඒකත් තම්බ ගන්නවා තප්පර 30ක් 40ක් වගේ. දැන් පැපොල් මෙන්න මේ විදිහට තීරු වලට කපලා තම්බ ගන්න ඕන.
අවසානයේදී මම රතු ලුණු ග්‍රෑම් 150ක් දාගන්නවා. රතු ලුණු ගොඩක් වෙලා තම්බන්නේ නැහැ. පාට රස වෙනස් වෙනවා. ඒ නිසා තප්පර 15ක් 20ක් වගේ නටන වතුරේ තම්බ ගත්තාම ඇති. දැන් ඔන්න වතුර ඔක්කොම වේලුණාට පස්සේ අච්චාරු එක හදාගන්න යන්නේ. හොඳින් වේලාගත් හට්ටියක් මම මේකට යොදා ගන්නවා. මැටි භාජනයක්ම යොදා ගන්නව නම් ගොඩක් හොඳයි. මිශ්‍ර කරගන්න හැඳිවලත් වතුර නැති වෙන්නම වේලලා අරගන්න ඕන. දැන් අබ මිශ්‍රණය හට්ටියට දාලා විනාගිරි මිලිලීටර් 100ක් එකතු කරලා මේ ටික හොඳින් දිය කරගන්න ඕන මේ විදිහට. ඉතින් හොඳට මේ අබ මිශ්‍රණය විනාගිරි වලින් දිය වුණාට පස්සේ මම මේකට වේලුණු පොලොස්, අමු මිරිස්, පැපොල්, බෝංචි, කැරට් සහ රතු ලුණු එකතු කරගෙන හොඳින් මිශ්‍ර කරගන්නවා. අච්චාරු එකේ උක්ගතිය මදි කියලා හිතෙනවා නම් විනාගිරි මිලිලීටර් 30ක් වගේ එකතු කරගෙන ආයෙමත් මිශ්‍ර කරගන්න. ඔයාලට අබ පේස්ට් එකට ලුණු මදි කියලා හිතෙනවා නම් මේ වෙලාවේදී රස අනුව ලුණු එකතු කරගන්න. ඊට පස්සේ මේ ටික හොඳින් මිශ්‍ර කරගන්න. ඔන්න ඉතින් අවුරුදු කාලෙට ගොඩක් අය කන්න කැමති අච්චාරුවක් මුල ඉඳලම හදන විදිහ මම ඔයාලට කියලා දුන්නා. මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරලා ෂෙයා කරන්න. ඒ වගේම channel එකත් subscribe කරලා අලුත් වීඩියෝස් දාපු ගමන්ම බලන්න. ඉතින් අලුත් වීඩියෝ එකකින් මුණ ගැහෙන්නම්.